හායි හායි ගායිස්, ඉතින් මොකද වෙන්නේ? ඔන්න ඉතින් අද ටුටෝරියල් එක අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන. ඉතින් මචං චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් ඕල් එකට දාලා තියාගන්න. මම දාන වීඩියෝ හැමදාම බලන්න. ඒ වගේම චැනල් එක ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා පාරකුත් දාමු. ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි යමු වීඩියෝ එකට. ඉතින් බොයිස් ඇන්ඩ් ගර්ල්ස්, ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ ඉතින් අපිට එන්න තියෙන අලුත්ම අලුත් බන්ඩල් සෙට් එකකුයි ෆ්‍රී හම්බෙන බන්ඩල් සෙට් එක. ඉතින් ෆ්‍රී හම්බෙන බන්ඩල් සෙට් එකකුයි තව ඉතින් ෆ්‍රී හම්බෙන වෙන ගොඩක් අයිටම් ගැන. ඉතින් වැඩි බයිලා ඕනේ අපි යමු මොනවාද කියලා බලන්න. ඉතින් මචං ඉස්සෙල්ලාම අපිට මෙන්න මේ විදිහට MP4 royal එකක් එනවා කියලා තියෙනවා. ඉතින් මේක ඉතින් බොහෝ දුරට නෙමෙයි. ඉතින් කොහොමත් ඉතින් අපිට එන්නේ යුනිවර්සල් ටෝකන් වලට. යුනිවර්සල් ටෝකන් වලට තමයි ඉතින් හැමදේම අපිට දෙන්නේ. ඉතින් මේ MP40 හතරම එනවා කියලා තියෙනවා. ඉතින් වාසියක් තමයි මේ ඔක්කොම රිටර්න් කරනවා කියලා තියෙනවා මේවා කලින් ආපු ඒවා. ඉතින් මචං ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට ගෝල්ඩ් රොයල් එකක් දෙනවා කියලා තියෙනවා. ස්පෙෂල් ගෝල්ඩ් රොයල් එකක් මෙන්න මේ විදිහට අපිට බලා ගන්න ඕන ගෝල්ඩ් රොයල් එක මේ සෙට් එකම දෙනවා. ඉතින් ඒ වගේම මෙන්න මේ වගේ ස්පෙෂල් ගෝල්ඩ් රොයල් එකකුත් දෙනවා. ඒ කියන්නේ අපිට ගෝල්ඩ් රොයල් දෙකක් එන්න තියෙනවා ඉතින් ලබන පාර අප්ඩේට් එකෙන් පස්සේ. ඉතින් වාසියක් වෙයි ඒක. ඉතින් මචං ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට ස්ටෝර් එක අප්ඩේට් කරනවා කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ අලුත්ම අලුත් ෆීමේල් බන්ඩල් එකකුයි මේල් බන්ඩල් එකකුයි එන්න තියෙනවා කියලා තියෙනවා. මෙන්න මේ විදිහට මේල් බන්ඩල් එක අපිට බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේ ෆීමේල් බන්ඩල් එක බලා ගන්නත් පුළුවන්. ඉතින් මචං මෙන්න මේ බන්ඩල් එකත් ඉතින් රිටර්න් කරනවා කියලා තියෙනවා ඉතින් ස්ටෝර් එකට. ඉතින් වාසියක් වෙයි ඉතින් මේක පරණ බන්ඩල් එක. ඒත් එක්කම මචං 67 ඉමෝට් එක ඉතින් ස්ටෝර් එකට දෙනවා කියලා තියෙනවා. මේක ජෙම් 1000 ගානට කරකවලා ගන්න ආපු එකක්. මේක 399ට ගන්න පුළුවන්. ඒ වගේම මචං මෙන්න මේ විදිහට ජූනි 24 අප්ඩේට් එකෙන් පස්සේ මචං මෙන්න මේ වෙපන් රොයල් එකයි ගෝල්ඩ් රොයල් එකයි අයින් කරලා අලුත්ම අලුත් මේ කාඩ් එකකට වෙනම මේ රොයල් එකක් එනවා මචං, ගෝල්ඩ් රොයල් එකක්. මෙන්න මේ රත්තරන් පාට වෙනස්ම කාඩ් එකක් එන්නේ ඒකට. මේ අපිට කලින් පරණ කාඩ් තියෙනවා නම් ඉතින් ඔය වෙපන් රොයල් එහෙම කාඩ් තියෙනවා නම් ඉතින් වෙපන් රොයල් ගෝල්ඩ් රොයල් එහෙම කාඩ් තියෙනවා නම් මේ අලුතෙන් එන ගෝල්ඩ් රොයල් කාඩ් එක බයි කරන්න පුළුවන් ඒකෙන්. පරණ ඒවත් තියන් ඉන්න තියෙනවා නම් ඉතින් සුපිරි අපිට ඒවත් බයි කරන්න පුළුවන්. ඒ ගෝල්ඩ් රොයල් එකට මචං මෙන්න මේ බන්ඩල් එක තමයි එනවා කියලා තියෙන්නේ අලුතෙන් එන ටෝකන් වලට. අපිට ස්පින් කරලා ගන්න එන්නේ මෙන්න මේ බන්ඩල් එක මචං. මේ ග්‍රෝස් එකත් එනවා කියලා තියෙනවා ඉතින්. ඒත් එක මචං මෙන්න මේ විදිහට අපිට ෆීමේල් බන්ඩල් එක ස්ටෝර් එකට දෙනවා කියලා තියෙනවා. මේක පරණම පරණ ෆීමේල් බන්ඩල් එකක්. මේක ෆ්‍රී දුන්නේ හැබැයි. ඉතින් මේ පාර ෆ්‍රී දීලා දෙනවා කියලා තියෙනවා. මේ විදිහට මචං අපිට මෙන්න මේ විදිහට මේල් බන්ඩල් එකක් දෙනවා කියලා තියෙනවා. මේ පාර ටොප් අප් ස්ටෝර් එකටත් දීලා තිබ්බා. ඒ වගේම රතු පාට එකක් දෙනවා කියලා තියෙනවා. ඒත් එක මචං මෙන්න මේ විදිහට අලුතෙන්ම නේ ඕ බන්ඩල් එක ඔයාලට බලා ගන්න පුළුවන්. මේ ඕ බන්ඩල් එකත් ඉතින් පාරක් තමයි. මේකත් ඉතින් අපිට යුනිවර්සල් ටෝකන් වලට වගේ තමයි ඉතින් එන්නේ. නැත්තම් ටෝකන් ටවර් ඉවෙන්ට් එකට මෙන්න මේ ලූට් බොක්ස් ටිකත් ඒකත් එක්කම එනවා කියලා බලා ගන්න පුළුවන් අපිට. ඊට පස්සේ මචං මෙන්න මේ විදිහට අපිට මේ මේල් බන්ඩල් එකක් දෙනවා කියලා තියෙනවා. මෙන්න මේකත් එක්ක අද ටැග් එකකුත් එක්ක අර එන්නේ මචං ඒක. අන්න ඒකත් එක්ක මේල් බන්ඩල් එක මෙන්න මේක දීලා තියෙනවා ඉතින් අපේ ගේම් එකට දැන්ටත් එනවා කියලා. මේකයි පැරපල් එකයි. ඉතින් ඊට පස්සේ මචං මේ විදිහට ග්‍රැනේඩ් ස්කින් එකකුත් එනවා කියලා තියෙනවා. ග්‍රැනේඩ් ස්කින් එකක් ගන්න බලා ඉන්නේ ඉතින් කට්ටිය ෆ්‍රී තමයි මේ ටික ඔක්කොම දෙන්නේ. ඒත් එක්ක මෙන්න මේ ස්පොට් කාර් එක දෙනවා කියලා තියෙනවා. ඉතින් කාර් ස්කින් එක මේකත් ඉතින් ෆ්‍රී දෙන්නේ ඉතින්. ඉතින් අද වීඩියෝ මෙච්චර කතා කරන්නේ. හැමෝටම ජය වේවා.